කොචුමාරියා මගේ සුපුරුදු ප්‍රශ්නය කොහොමද ඉදිරිපත් කිරීම දෙන්නම නර්වස් නේද පේනවා මූණෙන් එක හැබැයි ගායනා කරා හැබැයි මන් දන්නවා මේ දෙන්න මීට වඩා perform කරන්න තිබ්බා කියන එක but nevertheless you did a good performance but that's okay I'm still proud of you Coach BNS මට නම් මේ දෙන්නගෙන් කවුද හොඳ කවුද අඩු වැඩි කියලා තෝරගන්න බෑ ඒ තරමටම ඒ ඒ තරමටම දෙන්න කරට කර දෙන්නගෙම හඬ හරි මිහිරි ඔක්කොම හොඳටම තිබ්බා මට නම් කවුද හොඳ කවුද අඩු වැඩි කියලා ඇත්තටම තෝරගන්න බැරි තරමටම අමාරුයි කිං මට මේ ගායනය ඇතුලේ කියන්නේ දෙන්නෙක් එක්කලා ගායන එකදී අර සීන් ඇකියුරසි කියලා තියෙනවා ෆ්ලේවර් එක කියලා තියෙනවා ඒ කියන්නේ යම් කිසි කෙනෙක් දෙන ඒ භාවමය පැත්ත සහ ඒ ෆ්ලේවර් එක තියෙනවනේ සින්දුවේ මේකේ සීන් ඇකියුරසි එක තිබුණේ හන්සිනිගේ ෆ්ලේවර් එක තිබුණේ උපරිමයට ඉසුරිකාගේ ඉසුරිකාගෙන් තමයි ආවේ කලර් එක කියන්නේ සින්දුවේ ඒ කියන්නේ මේ දෙක එකතු වෙලා තමයි ඒක හරි ලස්සනට ඒ බ්ලෙන්ඩ් එක එන්නේ හන්සිනි ඉසුරිකා දෙන්න ඇත්තටමර දෙන්නට දෙන්න එක්කෙනෙකුට එක්කෙනෙක් නොදෙවෙනි විදිහට මෙතන ගායනා කරා මටත් හිතෙන විදිහට දැන් මමත් හිතුවා කාගේද අඩුවක් හොයාගන්නේ කාගේද අඩුවක් හොයාගන්නේ දැන් මේක මේ ඉදිරියට යවන්න කවුද කියලා තීරණය කරන්න කියලා මට අඩුවක් හොයාගන්න නැහැ දෙන්නට දෙන්න අර හරි ඒ අනිත් එක්කෙනාව බරමින් එහෙම ගායනා කරා දෙන්නගෙම තියෙනවා හොඳ දේවල් තමයි තියෙන්නේ දෙන්නගෙම ඉතින් උමාරියට බාරයි ජය වේවා දෙන්නට කෝච් කසුන් ඇත්තරම ෆ්ලේවර් එක මේ දෙන්නගෙම ඔයසස් වල තිබුණා අර කියපු විදියට මොකද සමහර තැන්වල දැන් මම හිතන්නේ මේ කෝච් මාරියා ඒක හිතලම වෙන්නද කියලා නැත්තේ ද හින්දි වචන වල මුස්කුරා කියලා කිව්වහම මේගොල්ලෝ hinaවෙන් අර ඒ වගේ ඩීටේල් තියෙනවා ඒක ඇතුලේ කියන්නේ සෝන් එකේ ෆ්ලේවර් එක ඒක තිබුණා ඉට් වොස් දෙයර් දෙන්නගෙම ඇකියුරසි තමයි පොඩ්ඩක් මදි සිංගින් පැත්තේ ටිකක් අඩුපාඩු තිබුණා නමුත් ෆ්ලේවර් එක නම් තිබුණා කෝච් මාරියා ඔබේ තීන්දුව ප්‍රකාශයට පත් කරන්න කියලා අපි ආරාධනා කරන්නේ ඔවුන් සම්බන්ධව කලින් වගේ ආයෙ අමාරුයි මම ඉදිරියට ගෙනියන්නේ ඉසුරිකා